උගලෝ අදත් මේ එකතු වෙන්නේ අශේන් රුවෙතින් ගේන තවත් වීඩියෝ එකක් එක්ක. අද අපි කතා කරන්නේ ලොකු ගාණක් වියදම් කරන්න අමාරු අයට ගන්න පුළුවන් බජට් ටේබල් රින් ලයිට් එකක් ගැන. මේක ආසන්න වශයෙන් රුපියල් 3000කට අඩුවෙන් ලංකාව තුලදී මිලදී ගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු ඉන්ට්‍රෝ එකෙන් වීඩියෝ එකට. මම අශේන් කැන්දන් ගමුව. ඒ වගේම අපි වැඩි කතා නැතුව දැන් බලමු මේ බොක්ස් එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් වෙන ප්‍රධාන දේවල් මොනවද කියලා. හරි යාළුවනේ, ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ බොක්ස් එක අන්බොක්ස් කරගෙන අපි ඒක ඇතුලේ තියෙන සියලුම පාර්ට් ගැන බලාගත්තේ. ඉතින් අපි දැන් කතා කරමු මේ මොනවද මේවා කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් යාළුවනේ, අපි මේකේ බිල්ඩ් ක්වොලිටි එක ගැන කතා කරද්දී මේකේ සමහර පාර්ට්ස් තියෙනවා එච්චරම බිල්ඩ් ක්වොලිටි එක අතින් හොඳ නැති. ඕගොල්ලන්ට මම කිව්වොත් එහෙම මේකේ මයික්‍රොෆෝන් එකක් මවුන්ට් කරන්න තියෙන මයික්‍රොෆෝන් මවුන්ට් එක එච්චරම බිල්ඩ් ක්වොලිටි එකකින් නැහැ. ඒ වගේම තමයි මේ වගේ මෙතන තියෙන ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා ෆෝන් මවුන්ට් එකක්. මේකේ ෆෝන් මවුන්ට් එක සාමාන්‍යයෙන් හොඳ වුණාට මේකේ තියෙන මේ ආම් එක වගේ එක නම් එච්චරම හොඳයි කියලා හිතන්න අමාරුයි. ඒ වගේම මේකේ ලයිට් එක නම් එච්චරම මට පේන්නේ නැහැ. එහෙම වැරද්දක් සාමාන්‍ය ඇවරේජ් බ්‍රයිට්නස් එකක් තියෙනවා. ඒ වගේම හැබැයි කියන්න ඕනේ මේකේ මේ පල්ලෙහා තියෙන මේකේ ස්ටෑන්ඩ් එකේ මේ ඔක්කොම මෙටල්, මේ ටික ප්ලාස්ටික්, ඒ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් රුපියල් 3000 ගානකට අඩුවෙන් අපි මේක මිලදී ගත්තී අපිට එච්චරම ලොකු බිල්ඩ් ක්වොලිටි එකක් බලා ගන්න පුළුවන් වෙන්නේත් නැහැ. ඉතින් අපි ගෙවන ගානට උපරිම බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. මෙන්න මේ ලයිට් ස්ටෑන්ඩ් එකේ, එහෙම නැත්නම් මෙන්න මේ රින් ලයිට් ස්ටෑන්ඩ් එකේ. එහෙනම් අපි ඊළඟට කතා කරමු මේකේ මෙන්න මේ තියෙන රිමෝට් එක. ඒ වගේම මේක ප්ලග් කරගන්නේ කොහොමද? අපි හැමදේම ඊළඟට කතා කරමු. හරි යාළුවනේ, ඉතින් මම මේ ස්ටෑන්ඩ් එක මට ලේසි විදිහකට තියාගත්තා. මේකේ දැන් අපි කතා කරමු මේකට කරන්ට් එක සප්ලයි කරන්නේ කොහොමද කියලා. ඕගලන්ට බලා ගන්න පුළුවන් වුණා මෙන්න මේ විදිහේ පොඩි USB කේබල් එකක් තියෙන්නේ මේකට සම්පූර්ණ කරන්ට් එක ප්ලග් කරන්න. ඒ කියන්නේ මේකට USB කේබල් එකක් තියෙද්දි ඕගොල්ලෝ හිතන්න ඕගොල්ලෝ පාඩම් කරනවා නම් ඔගොල්ලෝ පාඩම් කරද්දි මේකේ මයික් ස්ටෑන්ඩ් එකත් අයින් කරලා මේකේ මේ තියෙන කැමරා මවුන්ට් එකත් අයින් කරලා ඕගොල්ලෝ මේකේ පාවිච්චියට ගන්න මෙන්න මේ ලයිට් එක විතරක් නම් ඕගොල්ලන් මේ ලයිට් එක ප්ලග් කරගන්න පුළුවන් වෙනවා පවර් බැංක් එකකට. එහෙම නැත්නම් තමන්ගේ මේ ලැප්ටොප් එකට, එහෙම නැත්නම් තමන්ගේ වෙන ඕනෑම USB එකකින් කරන්ට් එක මං හිතන්නේ 5 වොට් වගේ මේ අවුට්පුට් කරන්න පුළුවන් ඕනෑම ඩිවයිස් එකකට මේක ප්ලග් කරාම මං හිතනවා වැඩ ඇති කියලා. අපි බලමු. මං ඉස්සෙල්ලා මේක කනෙක්ට් කරගත්තේ මගේ ලැප් එකට ප්ලග් කරලා. අපි මේක මෙන්න මේ විදිහට ලැප් එකේ තියෙන USB පෝට් එකට ප්ලග් කරාම මේක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මේක ප්ලග් කරපු ගමන්ම ඔන් වෙන්නේ නැහැ ඕගොල්ලන්ට. හම්බෙනවා මේකේ වයර් එක අතරතුරේ පොඩි රිමෝට් එකක් වගේ. මේක සාමාන්‍ය වයර් එක හිතන්න පුළුවන් ඇවරේජ් දිගක තියෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙනවා මේකේ දිග. ඊට පස්සේ අපි මේ රිමෝට් එකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන මෙන්න මේ පවර් ඔන් ස්විච් එක ඔන් කරනද්දී අපිට මේක ඔන් වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. අපිට මේකේ පවර් ඔන් ඔෆ් ස්විච් එකට අමතරව ප්‍රධාන වශයෙන් බලා ගන්න පුළුවන් වෙනවා ප්ලස් මාක් එක. ඒ වගේම මේකේ ලයිට් මොඩ් එක චේන්ජ් කරන මේ ස්විච් එක. ඒ වගේම මයිනස් මාක් එකක් තියෙන ස්විච් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ මේ අපි මුලින්ම කතා කරමු මේකේ මයිනස් මාක් එක මොකද්ද කරන්න කියලා. අපිට මේ ලයිට් එකේ තියෙන බ්‍රයිට්නස් ලෙවල් එක අඩු කරගන්න පුළුවන් වෙනවා මෙන්න මේ මයිනස් මාක් එක ක්ලික් කරද්දී. ඒ කියන්නේ ඒ බටන් එක ක්ලික් කරද්දී. ඒ වගේම මේකේ ප්ලස් මාක් එක ක්ලික් කරද්දී අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේකේ බ්‍රයිට්නස් ලෙවල් එක වැඩි වෙනවා. ඒ වගේම තමයි මේකේ තියෙන ලයිට් මොඩ් එක චේන්ජ් කරන ස්විච් එකෙන් අපිට ප්‍රධාන වශයෙන් පුළුවන් මේක ලයිට් මොඩ් 3ක් යටතේ චේන්ජ් කරගන්න මෙන්න මේ විදිහට. ඒ වගේ මේ හැම මොඩ් එකකම අපිට පුළුවන් වුණා බ්‍රයිට්නස් ලෙවල් එක වෙනස් කරගන්න, අඩු කරගන්න, ඒ වගේම බ්‍රයිට්නස් ලෙවල් එක වැඩි කරගන්න. අපි ඔන්න ඔය විදිහට තමයි දැන් ලයිට් එක ගැන කතා කරේ. අපි බලමු මේකේ මයික්‍රොෆෝන් ස්ටෑන්ඩ් එක කොහොමද කියලා. ඉතින් යාළුවනේ, මට මේකට මේ විදි ප්ලග් කරගන්න හොඳ මයික්‍රොෆෝන් එකක් නම් තිබුණේ නැහැ. මං ගාව තිබිච්ච පරණ මයික්‍රොෆෝන් එකක් ගත්තා. අපි මේක කනෙක්ට් වෙනවද කියලා බලමු. ඒ කියන්නේ මේක
ෆික්ස් වෙනවාද කියලා ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. මේකේම කිසි ප්‍රශ්නයක් නැතුව අපිට කනෙක්ට් කරන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට. ඕගොල්ලන්ට මේක මෙන්න මේ විදිහට කනෙක්ට් කරාම තමන්ගේ මොකක් හරි රෙකෝඩින් එකක් අතරතුර එහෙම නැත්නම් තමන් TikTok එකට කන්ටෙන්ට් ක්‍රියේට් කරනවා නම් ඒ කටට මේ ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. එහෙම නැත්නම් YouTube එකට සාමාන්‍යයෙන් මම වගේ පොඩියට කන්ටෙන්ට් ක්‍රියේට් කරන අයට මේක ගොඩක් වැදගත් වෙනවා කියලා මම හිතනවා. සාමාන්‍ය මේ වගේ ඩයිනමික් මයික් නෙමෙයි ගොඩක් දුරට භාවිතා වෙන්නේ කන්ඩෙන්සර් මයික් එකක්. එහෙම වුණොත් කන්ඩෙන්සර් මයික් එකකට වෙනම ඒ අදාළ කන්ඩෙන්සර් මයික් වලට දාන මයික්‍රොෆෝන් මවුන්ට් එකක් ගන්න වෙනවා. මේ මවුන්ට් එක මම හිතන්නේ ඒ වගේ මයික්‍රොෆෝන් එකකට මැච් වෙයි කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට මේකේ බේසික් මේ දේවල් ගැන කතා කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි අපිට මේකේ ෆෝන් මවුන්ට් එක මෙන්න මේ වගේ රේන්ජ් එකකට ගෙනිච්ච හැකි. මේකට සාමාන්‍යයෙන් ලොකු ෆෝන් එකක් නම් ෆික්ස් කරන්න පුළුවන් වේද කියලා මං හිතන්නේ. ඉතින් මේකේ අනිත් දේවල් කොහොම වුණත් මේකේ ලයිට් එකෙන් තමයි ගොඩක්ම අපි ප්‍රයෝජනයක් ගන්න. ඒ වගේම ලයිට් එක සමහරුන්ට මේකේ මයික් ස්ටෑන්ඩ් එකත් ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම තමයි මං හිතන විදිහට මේකේ පුළුවන් වෙනවා මේකේ මයික් ස්ටෑන්ඩ් එක එහෙම නැත්නම් මයික් මවුන්ට් එක තියෙන තැනට මේකේ ලයිට් එකත් කනෙක්ට් කරන්න පුළුවන් ඇති කියලා මං හිතනවා. ඒක නම් මං කොහොම වේද කියලා දන්නේ නැහැ. එහෙම වුණත් කොහොමද මේක ගොඩක් දුරට භාවිතා වෙන්නේ ලයිට් එක ෆික්ස් කරලා තියාගන්න. එහෙම නැත්නම් රින් ලයිට් එකක් විදියට හින්දා මං හිතන්නේ මේව හැම එච්චරම වැදගත් වෙයි කියලා. සාමාන්‍යයෙන් තමන් TikTok වලට එහෙම කන්ටෙන්ට් ක්‍රියේට් කරනවා නම් මේවා ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. හරි යාළුවනේ, ඉතින් මම මේ මගේ රින් ලයිට් එක මට ගොඩක්ම ප්‍රයෝජනවත් වෙන විදිහකට තමයි මම මේක ඇසෙම්බල් කරගෙන තියෙන්නේ. ඔයගලන්ට පේනවා මම ඉස්සෙල්ලා මේක කොහමද ඇසෙම්බල් කරේ මෙන්න මේ ලයිට් එක මෙන්න මේ උඩ හෙඩ් එකට වෙන්න. දැන් මම ඒක මේ පැත්තට නම් ඉස්සෙල්ලා අපේ මයික්‍රොෆෝන් මවුන්ට් එක තිබ්බ තැනට දැන් අපේ රින් ලයිට් එක කරන් තියෙනවා. ඒ විදිහට තමන් කැමති විදිහක මේක තමන්ට කස්ටමයිස් කරගෙන හදාගත්ත හැකි. ඉතින් ඔන්න ඔය විදිහට මට වැඩිපුරම ප්‍රයෝජනවත් වෙන්නේ මෙන්න මේ විදිහට. මේක තමන්ට කැමති නම් තමන් මොකක් හරි පාඩම් වැඩක් කරද්දි මෙන්න මේ විදිහට එහෙම නැත්නම් ලැප්ටොප් එකට ලයිට් එකක් ඔන්ලාට මේ විදිහට හරවගත්ත හැකි ලේසියෙන් අර ඉස්සෙල්ලා විදිහට තියෙනවට වඩා. ඒ වගේම තමයි අපිට මේ කතා කරපු ප්‍රොඩක්ට් එක ගොඩම වැදගත් වෙන්නේ තමන් TikTok වගේ platform වලට content create කරනවා නම්. ඒ වගේම තමයි YouTube short එහෙම නැත්නම් මම වගේ YouTube content creating කරනවා නම් තමන්ට අමාරු වෙන ලොකු expensive light වලට තමන්ගේ සල්ලි invest කරන්න තමන්ට පුළුවන් මේ වගේ low budget light එකක් ගන්න. ඒකෙන් තමන්ගේ content quality එක පොඩ්ඩක් හරි improve කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලලා මොනියම් හෝ දෙයක් ඉගෙන ගත්තා නම් මේ වීඩියෝ එක මතකතු ඔයගොල්ලන්ගේ යාළුවන්ට share කරන්න. ඒ වගේම පල්ලෙහා තියෙන bell icon එක click කරලා අපිව subscribe කරන්න. මම අදට සමුගන්නවා. මම අශේන් කැන්දන් ගමුව අශේන් රු වෙතින්.